අද මොකද්ද? ලස්සන නම් නෑ පෙනෙන්නේ. නියමයි ඈ සින්දු නම් කියන්නේ ඉතින් හොඳටම දන්නවා ඈ. හොඳටම දන්නව නේද සුවර් අය සින්දු නැත්තම් මල්ලි ආය. ඔයා කියන හොඳ එක. හින්දි එකක් කියන්න බලන්න. එහෙම කියන. जी बहुत प्यार करती है तुमको सनम, बहुत प्यार करती है तुमको सनम, असमता है ले लो, असमता है ले लो हमारी समंग, बहुत प्यार करती है. ඒවා ඉතින් අන්තර්ජාලයට යනවා දන්නවනේ ඉතින්. දක්ෂෙක්ගේ සින්දු දානවා කියලා දන්නවනේ මං මගේ හැටි. අවුලක් නෑනේ. ඔව් මෙයා Facebook දාලා. අවුලක් නෑනේ නේ සුවර් අය දැම්මට. ඔයා හින්දි සින්දුවක් කියන මං කිව්වා ඈ. හරි. තව සින්දු කෑල්ලක් කියන්නේ මේවා දැම්මට අවුලකුත් නෑනේ. නෑ. ඇත්තට මිනිස්සු ආසයි බලන්න මේ හඬක් නෑනේ. बहुत प्यार करती है तुमको सनम, असमता है ले लो, असमता है ले लो හමාරි සනම්. Sinhala එකක් කියන්න බලන්න. ඈ? ඉංග්‍රීසි මොකුත් බැයිද? ඉංග්‍රීසි එකක් දන්නවා අපේ කීකේ දන්නවා තියෙන මේ මේ. බලන්න ඉංග්‍රීසි කෑල්ලක් කියන්න. දන්නවනේ ඉතින් ඔයාට ඕන එක. ඒක දැන් දන්නවා මට ඒක මතක නෑ. දන්න විදිහට අල්ලන්න. ඉංග්‍රීසි ලයින් එකක් ඈ. රැප් දන්නේ නෑනේ. මොකද්ද? රැප් රැප්. රැප් එකක් ගහන්න එන්න. මෙහෙම මෙහෙම කරන්න. මල්ලි මං යන්න ඕන. හරි හරි හරි. ඔව් ඉන්නකො. අපි සල්ලි බැඳලා අරන් ඔව් තියෙන්නේ. ලස්සන එකකට හොඳට ගහලා දීලා යන්න. ඉංග්‍රීසි ඔයගොල්ලෝ මතක තියෙනවා මේ අපේ එකකින් ගන්න ඕන. මේ මේ ඉන්නකො කියන්න මම මේ දෙමළ එකක්වත්. මොකද්ද අර ඔහුගේ සින්දුව අර කාගේද මෙයාගේ මේ අල්ලන්න අල්ලන්න වෙලා යනවා. හා ඉන්නකො. මල්ලි එහෙනම් මම මොකක් හරි මං කියනවා. දන්න එක ගහලා යන්න. ඈ? දන්න එක ගහලා යන්න. කන්නේ බොන්නේ වැඩකට යන එන ගමන්, දන්නේ කවුද තමන්ගේ දුක මිස තමන්, වැඩ කරලා ඉවර නොමැත දෙවියනේ, කුමටද මා දුප්පත් වී ඉපදුනේ, වැරදුනාම කෝටු පාර වදිනවා, බඩු කැඩුනොත් පඩියෙන් අඩු කරනවා. කොහෙද වැඩ අයියෝ? කුමටද මා දුප්පත් වී ඉපදුනේ, කුමටද මා දුප්පත් වී ඉපදුනේ. ඇහෙන්න කියන ලස්සනට ගෑනුත් වෙනවා තෝ. මුලදි බැන්ද ආදරයක මිහිර දැන්, සැනසීම සොයමි මගේ පපුවට තද කරම්, සෝකය දුක ආවත් මට කොයි තරම්, මම දාලා යන්නේ නෑ මගේ සුදු රත්තරන්. ස්තුතියි ආදරේ ආදරේ එහෙනම්..